සමාජයේ බොහෝ දෙනෙක් ටැටූ එකක් කරන්න කැමති. තවත් සමහරක් කැමති ඒ අවස්ථාවට ගැළපෙන විදිහට ටැටූ එකක් කරන්න. ඉතින් මේ දවස්වල ඉතා උණුසුම් ලෙස ක්‍රියාත්මක වෙන LPL ක්‍රිකට් තරගාවලිය නරඹන්න ලක්ෂ සංඛ්‍යාත ක්‍රීඩාලෝලින් බොහෝ දෙනෙක් මෙන්න මේ ෆේස් ටැටූ එක ගහගෙන එනවා අපිට බලා ගන්න පුළුවන් වුණා. ඉතින් අපි හොයල බැලුවා මේ පල්ලෙකලේ ක්‍රීඩාංගණයේ අසල ෆේස් ටැටූ කරන සෙට් එකෙන් මේක වෙන්නේ කොහොමද කියලා. අපි ලෑස්ති වෙන්නේ ඒ ගැන වැඩිදුර විස්තර ටිකක් කතා කරන්න. LPL වලට කොහොමද? LPL වලට කට්ටිය උනන්දුව කොහොමද මේ ෆේස් පේන්ට් වලට? උනන්දුව නම් ඉච්චර නෑ, ඉස්සෙල්ලා වගේ නෑ අනිත් මැච් වලට වගේ. මේ මැච් වලට නම් පොඩ්ඩක් කඩිය නම් අඩුයි. වැඩිපුරම මොකද්ද කට්ටිය ගන්න ලෝගෝ එක? ලෝගෝ එක නම් මේ අයිලෝ එස්එල් එක තමයි වැඩිම ගන්නෙ. මොන වගේ ලෝගෝස් තුවාලා ගාව තියෙන්නේ? ලෝගෝස් තියෙනවා හැම ලෝගෙම තියෙනවා. ඩිසයින් ගොඩක් තියෙනවා. අලුත් ඩිසයින් ටිකක් ආද කපා ගත්තා. LPL එකේ ටීම්ස් වල ලෝගෝ එහෙම කට්ටිය ඉල්ලනවද? මොනවද වැඩිපුර කට්ටිය ඉල්ලන්නේ? මොනවද වැඩිපුර ඉල්ලන ලෝගෝස් ටික? කැන්ඩි තමයි වැඩිම ඉල්ලන්නේ. කැන්ඩි ලෝගෝ. සාමාන්‍යයෙන් කොයි වගේ වයසවල කට්ටියද එන්නේ ස්ටිකර්ස් ගහගන්න? ස්ටිකර්ස් ගහගන්න නම් කොහොමත් පොඩි වයස කට්ටිය තමයි. ඉතින් ආයේ කොහොමත් 20 ඉඳලා 22 23 වගේ ඒ කට්ටිය තමයි වැඩියෙන් ඉල්ලන්නේ. මේ ගෑල් ළමයිද පිරිමි ළමයිද එන්නේ? පිරිමි ළමයි තමයි වැඩියෙන් එන්නේ. ගෑනු ළමයි ඉන්නෙත් නෑ. ඉතින් ලැජ්ජයි නේ. මම දැන් මේක මේ මැච් තියෙන කාලෙට කොහොමද බිස්නස් එක? මැච් තියෙන කාලෙට විතරයි මම එන්නේ. නැත්තම් එන්නේ නෑ. ඉතින් මැච් තියෙන කාලෙට දවසකට කොහොමත් පොඩි ගාණක් හොයා ගන්නවා. ඉතින් මැච් නැති කාලෙට මම වෙන වැඩ කරනවා.